නිින්දෙන් ගැරවීම කියන්නේ බොහෝ දෙනෙකුට පවතින අපහසුතාවයක්. හැබැයි මේ බරපතලම අපහසුතාව මතුවන්නේ ගොරවන පුද්ගලයාට වඩා එම පුද්ගලයා ළඟ සිටින අයටයි. යන්තමින් ගැරවීම බොහෝ විට හානිකර වෙන්නේ නැහැ. නමුත් තදින් ගොරවන පුද්ගලයන් පිළිබඳව සැලකිලිමත් වීම අත්‍යවශ්‍යයි. මොකද ඔවුන්ගේ ශ්වසන මාර්ගය සැලකිය යුතු ලෙස අවහිර වීම නිසා හුස්ම හිරවීමට පවා ඉඩ තියෙන නිසා. ඇත්තටම කොහොමද මෙහෙම අපිටත් නොදැනීම නිින්දෙන් ගොරවන එක සිද්ධ වෙන්නේ? අපි මේක සරලවම පැහැදිලි කරගත්තොත් මේ ශබ්දය ඇති වෙන්නේ මෙන්න මෙහෙමයි. අපි නිදා ගන්න අවස්ථාවලත් අපේ හුස්ම ගැනීමේ ක්‍රියාවලිය නතර වෙන්නේ නැහැ. ඒක එක දිගටම සිද්ධ වෙනවා. මේ සඳහා වාතය අපේ උගුර හරහා ගලාගෙන යනවා. නමුත් සමහරුන්ගේ ශ්වසන මාර්ගයේ ඉහළ කොටසේ අවහිර වීම ඇති වෙලා හුස්ම ගැනීමේ ක්‍රියාවලියට යම් බාධා ඇති කරනවා. මෙන්න මේ හේතුවෙන් තල්ල සහ ග්‍රසනිකාවේ බිත්ති දෙදරන්න පටන් ගන්නවා. මෙන්න මෙහෙම වෙනකොට තමයි ගෙරවිලි ශබ්දයක් එන්න ගන්නෙ. ගෙරවීම නිසා දීර්ඝකාලීනව පෙනහල්ලේ හෘදය වස්තුවේ වගේම රුධිර සංසරණ පද්ධතියේත් ආබාධ ඇතිවීමට පුළුවන්. උදාහරණ විදිහට අධිරුධිර පීඩනය, හෘදයාබාධ වගේ දේවල් පෙන්වා දී හැකියි. ඒ වගේම ගෙරවීම නිසා වරින් වර හුස්ම හිරවීමකට ලක්වීමෙන් දැනුවත්ව හෝ නොදැනුවත්ව රෝගියා නිින්දෙන් අවදි වෙනවා. මෙසේ රාත්‍රියට නිින්ද නොලැබීම නිසා දිවා කාලයේ අධික මහන්සි ඇතිවීමත්, නිදිබර බව සහ හිස රද ආදී දේවල් ඇති වෙන්න පුළුවන්. නිින්දේදී ගෙරවීමට බලපාන හේතු රාශියක් තියෙනවා. ඒවා අතරින් නාසය ඇතුළත මස්දළු හට ගැනීම, ළමුන්ගේ ඇඩිනොයිඩ් ග්‍රන්ථිය විශාල වීම, නාස් කුටීර දෙකකට වෙන් කරන ద్వාරය ඇදවීම, විශාල වූ සෙම්ගෙඩි වගේම මෘදු තල්ල සහ රසදිව දික්ව පැවතීමත්, දිව විශාල පැවතීම, තරබාරු ශරීරය සහ කෙටි බෙල්ලක් පැවතීම වගේම නිදි බේත් සහ මත්පැන් භාවිතයත් හේතු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි තයිරොයිඩ් ග්‍රන්ථියේ ක්‍රියාකාරීත්වය අඩුවීමත් ගෙරවීමට බලපාන සුලභ හේතු අතර පෙන්වා දිය හැකියි. සාමාන්‍යයෙන් ගැහැණුන්ට වඩා පිරිමි පුද්ගලයන් ගෙරවීම සිදු කරන අතර වයසට යන විට ගොරවන අයගේ ප්‍රතිශතය එන්නම වැඩි වෙනවා. තරුණ ගැහැණු අය අතර නිින්දෙදි ගෙරවීම අඩු වුණත් වයස 60 ඉක්ම වූ කාන්තාවන් නිින්දේදී ගෙරවීමට බහුලව ගොදුරු වීමක් දැකිය හැකියි. පැය 7ක නිින්දකදී 30 වතාවකට වඩා ගෙරවීම නිසා හුස්ම ගැනීමේ අපහසුතාව මතුවෙනවා නම් ඒක ඊටම භයානක තත්ත්වයක්. මෙහිදී රෝගියාගේ රුධිරයේ ඔක්සිජන් සාන්ද්‍රණය අඩු වී මරණය පවා සිදුවිය හැකි බවයි වෛද්‍යවරුන් සඳහන් කරන්නේ. නිින්දෙන් ගෙරවීම වළක්වන ගෙදරදීම ඔයාලට කරන්න පුළුවන් දේවල් මොනවද කියලා තමයි අද අපි විශ්ව ලෝකයෙන් ඔයාලට කියන්න යන්නේ. අංක 1. ශරීරයේ බර චුට්ටක් අඩු කරගන්න. ශරීර බර අඩු වුනහම ඔයාගේ උගුර ප්‍රදේශයේ තියෙන පටක ප්‍රමාණයත් අඩු වෙනවා. ඒ නිසා ගෙරවිලි සද්දයක් ඇති වෙන්නේ නැහැ. බර අඩු කරගන්න නම් ඔයාලා කෑම වලින් ලබා ගන්න කැලරි ප්‍රමාණය පාලනය කරගන්න ඕනේ. එහෙම කරන්න නම් කෑම කන ප්‍රමාණය අඩු කරගන්න ඕනේ වගේම සම බර කෑම වේලක් ඔයා ගන්න ඕනේ. ඒ වගේම තමයි හැමදාම පුළුවන් තරම් ව්‍යායාම කරන්නත් අමතක කරන්න එපා. අංක 2. පැත්තකට නිදා ගන්න පුරුදු වෙන්න. සමහර වෙලාවට උඩු අතට නිදාගනිද්දී අපේ දිව උගුර දිශාවට ගමන් කරන්න පුළුවන්. මේකෙන් වෙන්නේ හුස්ම හිර වෙන එකයි. ඒ නිසා තමයි ගෙරවිලි සද්දයක් ඇහෙන්නේ. ඉතින් පැත්තට නිදාගන්නකොට මේ විදිහට අපේ හුස්ම උගුර හිරවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා නිින්දෙන් ගෙරවෙන පුරුද්දත් මගහැරව ගන්න පුළුවන්. අංක 3. ඔයාලා ඇඳේ ඔළුව තියෙන පැත්ත ටිකක් උස්සලා නිදා ගන්න. ඔයාලගේ ඔළුව ඇඳෙන් අඟල් 5ක් විතර ඉස්සිලා නම් තියෙන්නේ. උගුරු ප්‍රදේශයේ වාතය හිර වෙන්නේ නැහැ. ඒ නිසා නිින්දෙන් ගොරවන්න සිද්ධ වෙන්නේත් නැහැ. අංක 4. නහයට ඩයලේට් එකක් හරි ස්ට්‍රිප්ස් හරි පාවිච්චි කරන්න. නහයට අලවන නැසල් ස්ට්‍රිප්ස් නහය උඩ ඇලෙව්වම නාස්කුහරයේ වාතයට ඇතුල් වෙන්න පුළුවන් ඉඩ ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා ඔයාලට අවහිරයක් නැතුව හුස්ම ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ වැඩෙන් ගොරවන එකත් අඩු කරගන්න පුළුවන්. ඩයලේට් කියලා කියන්නේ නැසල් ස්ට්‍රිප්ස් වගේම නාසයට අලවලා පාවිච්චි කරන්න පුළුවන් පටියක් වගේ එකක්. ඒකෙනුත් වෙන්නේ වාතය නහය ඇතුළේ හිරවීම වළක්වන එක. මේ ಜಾති දෙකම ඕනෙම ෆාමසි එකක විකුණන්න තියෙනවා. අංක 5. ආසාත්මික සඳහා බෙහෙත් ලබා ගන්න. ඔයාගේ ඇඟේ මොකක් හරි ඇලර්ජි එකක් තියෙනවා නම් එහි ප්‍රතිඵලයක් ලෙස ඔබේ නාස්කුහරය අවහිර වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවට නාසය ඇතුලෙන් වාතය යන්න බැරි වෙන නිසා ඔයාලට සිද්ධ වෙනවා කටෙන් හුස්ම ලබා ගන්න. කටෙන් හුස්ම ගන්නකොට නිින්දෙන් ගොරවන්න තියෙන chance එකත් වැඩි. අංක 6. නහයේ තියෙන වැරදි ඔක්කොම හොයාගෙන හදාගන්න. අපේ නහය කුටීර දෙකකට බෙදිලානේ තියෙන්නේ. හැබැයි සමහර අයගේ ඉපදෙනකොටම මේ කුටීර පිහිටලා තියෙන විදිහේ පුංචි අඩුපාඩුකම් වෙලා තියෙන්න පුළුවන්. අපි කියන්නේ නහය ඇදයි කියලා. අන්න ඒ වගේ අවස්ථා ගැන තමයි මේ කියන්නේ. ඒ වගේම නහයට තුවාලයක් සිද්ධ වුණාමත් මේ වගේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. මේ තත්ත්වය නිසා අපේ නහය ඇතුලෙන් වාතයට හරියට යන්න බැරි වෙලා બ્લોක් වෙනවා. ඒ නිසා අපි නිදාගෙන ඉන්නකොට අපි දන්නේම නැතුව කටෙන් හුස්ම ගන්න පටන් ගන්නවා. මේ නිසා ගෙරවිලි ශබ්දය පිට වෙන්න ගන්නවා. මේ වගේ ප්‍රශ්නයක් නම් ඔයාට තියෙන්නේ ඉක්මනින්ම ડોක්ටර් කෙනෙක් මුණ ගැහිලා උපදෙස් ලබා ගන්න. පොඩි ඔපරේෂන් එකකින් නහයේ තියෙන මේ වගේ වැරදි හරි ගස්සන්න බොහොම පහසුවෙන් පුළුවන්. අංක 7. නිදාගන්න යන්න කලින් මත්පැන් බොන එක නවත්තන්න. ඔයාලා නිදාගන්න යන්න පැය 2කට කලින්වත් ඇල්කොහොල් පාවිච්චි කරන එක දැම්ම නවත්තන්න ඕනේ.
මොකද ඇල්කොහොල් වලට පුළුවන් අපේ උගුරේ මාංශ පේශි සැහැල්ලු කරන්න. ඒ නිසා නිින්දෙන් ගෙරවීම තවත් වැඩි වෙනවා. අංක 8 නිදිපෙති පාවිච්චිය නවත්තන්න. නිින්දේදී යන්තම් ගොරවන මිනිස්සු නිදිපෙති භාවිතයෙන් පස්සේ ටිකක් වැඩිපුර ගොරවන්න ගන්නවා. ඒකට හේතුව තමයි නිදිපෙති මගින් අපේ උගුරාශ්‍රිත මස්පිඩු ලිහිල් කරවලා ගෙරවිල්ල තවත් දරුණු කිරීම. ඉතින් ඔබත් නිින්දෙන් හොඳට ගොරවන හා නිදිපෙති පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ડોක්ටර් කෙනෙක්ව මුණ ගැහිලා නිදිපෙති වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් වෙන ඔප්ෂන් එකක් ගැන දැනගන්න. අංක 9 දුම්බීම අත්හරින්න. දුම්බීම කියලා කියන්නේ අපේ ඇඟට ගොඩක් අහිතකර දෙයක්. ඒ වගේම දුම්බීම නිසා නිින්දෙන් ගෙරවීම කියන තත්ත්වය ඇති වෙන්නත් හේතු වෙනවා. ඉතින් ඔබත් දුම්පානය කරන කෙනෙක් නම් ඔබේ රාත්‍රී ගෙරවිල්ලට හේතුවත් එය වෙන්න පුළුවන්. ඒ නිසා අදම මේ නරක පුරුද්ද අත්හරින්න. අංක 10 හොඳට වතුර බොන්න. අපි හොඳට වතුර බොනකොට සමස්ත ශරීරයම හොඳ සජලතාවයකින් පවතිනවා. නාසය අවට ප්‍රදේශයේ සජලව පවතින විට නාස් මාර්ගය අවහිර කරන සෙම කැටි නිර්මාණය වෙන්නේ නැහැ. මෙන්න මේකේ ප්‍රතිඵලයක් විදිහට නිින්දෙන් ගෙරවීම අපිට වළක්ව ගන්න පුළුවන්. අංක 11 මුඛ උපකරණයක් පාවිච්චි කරන්න. මුඛ උපකරණයක් කියලා කියන්නේ කට ඇතුළට දාන්න පුළුවන් පොඩි ගැජට් එකක්. ඇත්තටම මේකෙන් වෙන්නේ වාතය පෙන්හළු වලට ගමන් කරන මාර්ග හොඳින් විවෘත කරලා තියෙන එකයි. මේ නිසා හුස්ම ගන්න එක පහසු වෙලා අපි නිින්දෙන් ගොරවන එකත් ඉබේම නවතිනවා. උගුර කන නාසය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙකු හරහා පරීක්ෂාවක් සිදු කර ගැනීමෙන් අවශ්‍ය නම් මෙවැනි උපකරණයක් ඔයාටත් ලබා ගන්න පුළුවන්. අංක 12 CPAP මැෂින් එකක් පාවිච්චි කරන්න. CPAP කියන එකේ තේරුම වෙන්නේ Continuous Positive Airway Pressure කියන එක. මේ මැෂින් එකකින් වෙන්නේ එක දිගට අපේ වාතය ගමන් කරන මාර්ග පීඩනයකට ලක් කරන එකයි. මේකේ පෙනුම හරියට මුඛ ආවරණයක් වගේ. මේ වගේ මැෂින් එකක් පාවිච්චි කරන්න කලින් අනිවාර්යෙන්ම ඔබ වෛද්‍ය උපදෙස් ලබා ගන්නම ඕනේ. නිින්දෙන් සැරින් සැරේ ඇහැරෙන ස්ලීප් ඇප්නා කියන රෝගයටත් මේ CPAP මැෂින් එක පාවිච්චි කරන්න පුළුවන්. අංක 13 සන්ධ්‍යා කාලයේදී ආහාර පාලනය. නිින්දේදී ගෙරවීම ඇතිවීමට බලපාන තවත් හේතුවක් තමයි සන්ධ්‍යා කාලයේ අප ගන්න ආහාර. අපි ගන්න ඇතැම් ආහාර මගින් අපේ ශරීරයේ සෙම ගතිය වැඩි කරනවා. ඒවට අධික ලෙස ශ්ලේෂ්මල නිෂ්පාදනය වෙලා අපේ හුස්ම ගැනීමේ මාර්ගය රාත්‍රී කාලයේ වෙද්දී අවහිර වෙන්නට පටන් ගන්නවා. නිින්දෙන් ගොරවන අය අනිවාර්යෙන්ම සන්ධ්‍යා කාලයේ කිරි ආශ්‍රිත නිෂ්පාදන, චොක්ලට්, බැදපු ආහාර, එවැගේම සකසන ලද ආහාර හා අධික ලෙස පිටි හා සීනි යෙදූ කෑම වර්ග වලින් වැළකී සිටිය යුතුමයි. ඉතින් මේ දේවල් වලට අමතරව වීඩියෝ එක අවසානයේට නිින්දෙන් ගෙරවීම සදහටම නවත්ව ගන්න පුළුවන් අපූර්ව ජූස් එකක් ගැනත් බෝනස් එකක් විදිහට ඔයාලට කියලා දෙන්න අපි දැන් සූදානම් වෙන්නේ. නිින්දෙන් ගෙරවීම සඳහා බලපාන මූලිකම හේතුවක් තමයි අධික සෙම ගතිය. අපේ ඇඟේ සෙම වැඩි නම් රාත්‍රී කාලයේ නාසයෙන් හුස්ම ගැනීමට බාධා ඇති වෙලා එහි අතුරු ප්‍රතිඵලයක් විදිහට ගෙරවීම කියලා අපි හඳුන්වන ශබ්දය ඇති වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ ගෙරවීම සඳහා බලපාන ප්‍රධානතම හේතුව නැති කරලා දාන එක තමයි අපේ ජූස් එක මූලික වශයෙන් කරන්නේ. මේ ජූස් එක හදාගන්න අපිට අවශ්‍ය වෙනවා ලෙමන් ගෙඩි කාලක්, මධ්‍යම ප්‍රමාණයේ ඉඟුරු කැබැල්ලක්, ඇපල් ගෙඩි දෙකක් හා කැරට් ගෙඩි දෙකක්. මේ කියපු සියලුම ද්‍රව්‍ය පොතු ඉවත් කර මුලින්ම පිරිසිදු කරගන්න. ඊට පස්සේ කැරට් පෙරන්ගා සෝදා ගන්න. ලෙමන් හෝ දෙහි ගෙඩි යුෂ මිරිකා ගන්න. දැන් කැරට්, ඇපල්, ඉඟුරු සියල්ල කුඩාවට කපාගෙන එයට දෙහිද එකතු කර බ්ලෙන්ඩරයක් ආධාරයෙන් හොඳින් අඹරා ගන්න. ඊට පස්සේ ඒ මගින් ජූස් එකක් සකස් කරගන්න ඔයාලට පුළුවන්. බීමට හැකිවන පරිදි සාමාන්‍ය උෂ්ණත්වයේදී ජලය එකතු කර තුනී කරගන්න. මේ නිින්දට යාමට පැය කිහිපයකට පෙර පානය කළ යුතුයි. දෙහි තුල අඩංගු ඉහළ විටමින් C ප්‍රතිශතය මගින් ශ්වසන මාර්ගය අවහිර කරමින් සෙම ඇතිවීම සීමා කරන අතර අනෙකුත් යුෂ වර්ග මගින් සෙම තුනී කර පහ කිරීමත් සිදු කරනවා. ඉඟුරු මගින් සයිනස් නිසා ඇතිවන පීඩන හා වේදනාවලටත් සහනය ලබා දෙනවා. ඇපල් හා කැරට් සතු පෝෂණ සංඝටක මගින් නාස්කුහර අවහිර වීම ඉවත් කර ඔබට බොහොම සුවදායක නිින්දක් ලබා දෙනවා. එහෙනම් ඔබත් මේ උත්සාහ කර බලන්න. ස්වභාවික එළවලු හා පළතුරු යුෂ කිසිම ලෙසකින් ඔබේ සිරුරට අතුරු විපාක ලබා නොදෙන අතර ශරීරයට හැම අතින්ම පෝෂණය පමණක්ම සපයනවා. අපි අද කියලා දීපු ක්‍රම භාවිත කරලා නිින්දෙන් ගෙරවීම සදාටම වළක්ව ගන්න දැන් ඔබට පුළුවන්. ඉතින් මේ වගේ වටින කියන තවත් වැදගත් වීඩියෝ රාශියක් ඔබ නරඹන්න කැමති නම් දැන්ම අපේ විශ්ම ලෝකයේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි අපි වීඩියෝ එකක් දාපු සැනින් මුලින්ම notification එක ඔයාගාවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේමයි මේ වීඩියෝව තවත් කෙනෙකුට වැදගත් වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් තවත් මේ වගේම වටින කියන වැදගත් වීඩියෝවකින් අපි ඉක්මනින්ම මුණ ගැහෙනවා. එතෙක් ඔබට සුබ දවසක්. ආයුබෝවන්.